සුබ දවසක් ඔයාලට. අද මං ඔයාලට පැකේජ් එකක් ගෙනාවා. මෙයා ලිවියම් රෙඩ්. ලස්සන ලොකු පැළයක්. අද මේ පැකේජ් එකට මෙයාත් දෙනවා මං ඔයාලට. මෙයා ලිවියම් රෙඩ්. මෙයාත් එක්ක මෙයා වැනිලා. වැනිලා ලොකු පැළයක්. මෙයාත් මේ පැකේජ් එකට තියෙනවා. මෙයයි එතකොට මෙයා විස්පර්. විස්පර් මල්, මෙයාගෙත් මල් පොඩි මලක් එනවා. මල එන ගමන් තියෙන්නේ. මෙයාත් මල් ලොකු පැළයක්. මෙයා විස්පර්. මෙයාත් එක්ක මෙයා ඇබ්සලියුට් ග්‍රීන්. මෙයාගේ මල් දෙකක් තියෙනවා. මෙයාත් ලොකු පැළයක්. කට් කරගන්න පුළුවන්. මේ පැළ හතරම කට් කරගන්න පුළුවන් පැළ හතරක්. අලුතෙන් වගාවක් පටන් ගන්න කෙනෙකුට වගේම ගෙදර ලස්සනට හදන කෙනෙකුටත් මේ පැළ හතර වටිනවා. ඉතින් මම මේ පැළ හතර ඔයාලට දෙන්නේ 3300ක් වගේ මුදලකට. මෙයත් ඔයාලට දෙන්න හිතුවා. මෙයත් හරිම ලස්සනයි. මෙයා ඔයාලට තනියම ගන්න මේ පැකේජ් එකත් එක්ක නෙමෙයි, ඔයාලට කැමති කෙනෙකුට තනියම ගන්න පුළුවන්. මෙයා 7000ක් වගේ මුදලකට තමයි දෙන්නේ. මෙයා ගොඩාක් ලොකු මව් ශාකයක්. ඔයාලට කට් කරගන්නත් පුළුවන්. හරිම ලස්සන වර්ගයක්. ලස්සන ෆ්ලෑෂ් එකක්. මේ බලන්නකෝ මල. හරිම ලස්සනයි. මෙයා 7000ක් වගේ මුදලකට තමයි ඔයාලට දෙන්නේ. මෙයා ගොඩක් වටින වර්ගයක්. ඉතින් ඔයාලට මෙයාව තනියම ගන්න කෙනෙකුට එහෙම ගන්න පුළුවන්. පැකේජ් එකත් එක්ක ගන්නවා නම් එහෙම කැමති කෙනෙකුට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ පැකේජ් එක වෙනම හෝ ෆ්ලෑෂ් පැලේ වෙනම හෝ ගන්න කෙනෙක්, ගන්න කැමති කෙනෙක් මට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දෙන්න. ඉතින් ඔයාලට සුබ දවසක්.